නව දැක්මක අරුණලු විහිදා නව දරුවෙක් ලොවටම බහිදා පියවර මැන අලුත් මගක අපි යමු ගණිතයේ ලොව දිනන්නට. දෙවන වාරයේ වැඩ පොත අරගෙන පදනම සෙවණේ සතුටින් එක් වී ගණිත ලොවට අලුත් පියවරක් තබමු අපි හැමෝම. 1 2 3 4යි කියමින් සංඛ්‍යා ලෝකයේ සිරි නරඹන්නට. පෙර පසු ඉලක්කම් හරි හැටි දැනගෙන පේලියට සැදී ඉදිරියටම යමු. රවුම් කොටු හා ත්‍රිකෝණ හැඩ හඳුනා ගන්නට දෑස් දල්වමු. තිත් යා කරමින් රටා මවන්නට පුංචි අත් දෙකෙන් හපන්කම් පාමු. දිගට කොටට ඇති දේ මැන බලමු. බර වැඩි අඩු දේ තෝරා ගනිමු. ජෝගුව පිරවෙන හැඳි ගණනත් මැන දැනුම සොයා සතුටින් පිය නගමු. පැහැය හැඩය අනුව යම් යම් දේ වෙන් කරලා පිළිවෙලට තියමු. සසඳා බලා හොඳින් ලොව දෙස. එකයි එකයි එකතු වුණාම දෙකක් වෙනා හැටි රූපෙන් බලමු. පළතුරු මල් වැල් ගණන් කර කර එකතුව සොයන්න ඉගෙන ගනිමු. ගුරු දෙමව්පියන් මඟ පෙන්වන විට පදනම වැඩ පොත අතට ගනිමු. ගණිතය හරිම සරල විෂයකි. විශිෂ්ට සාමාර්ථ උදෙසාම වෙහෙසෙන සිසුන් සඳහා පදනම ප්‍රකාශන.